Rocks YouTube channel. සුබ දවසක් යාළුවනේ. SL Ram Rocks YouTube channel එකට තමයි ඔයාලා මේ එකතු වෙන්නේ. ඉතින් අද ඔයාලට මම කියලා දෙන්න හදන්නේ StarClick ගැන. StarClick website එක ගැන ඔයාලා අහලා ඇති. ඉතින් ඔයාලා website එක ගැන අහලා තිබ්බට ඔයාලා මම ඔයාලට දෙනවා app එක StarClick app එක. ඒක මම තමයි නිර්මාණය කරේ SL Ram Rocks YouTube channel එක හරහා තමයි ඔයාලට මේක මුලින්ම හම්බ වෙන්නේ. ඉතින් StarClick app එකත් එක්ක කොහොමද මේක හරියටම කරගෙන යන්නේ? ලංකාවේ සෑහෙන ප්‍රමාණයක් මේ StarClick කරලා සල්ලි එහෙම හම්බ කරගන්නවා. ඉතින් ඔයාලට මම දීලා තියෙනවා description එකේ referral link එක. ඒක හරහා මුලින්ම ගිහිල්ලා register වෙලා ඉන්න. ඊට පස්සේ තව link එකක් ඇති දීලා මේ app එකේ link එක download මේ app එක download කරගන්න link එක. ඉතින් මේ app එකෙන් මාර පහසුයි මේ වැඩේ කරගෙන යන්න. ඔයාලට ඒක තේරෙයි මම ඉස්සරහට මම මේක කරලා පෙන්නනම් කොහොමද මේක කරන්නේ කොහොමද වෙන්නේ කියන එක. ඔයාලා referral link එක මුලින්ම click කරලා log වෙන්න. log වෙලා ඉවරලා ඔයාලා register වෙන විදිය මම දැන් පෙන්නන්න යන්නේ. හරි යාළුවනේ. ඔයාලා මගේ referral link එක හරහා ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ place එකකට තමයි මුලින්ම website එකට තමයි එන්නේ. website එක මෙන්න මේ වගේ තැනක. අනිවාර්යෙන් මතක ඇතුව referral link එක හරහා එන්න. නැත්තම් ඔයාලට සිල්වර් කියලා තියෙනවා membership එකක්. ඒක හම්බෙන්නේ නෑ ඇත්තටම. හරි. මගේ referral link එක මෙන්න මේ ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන start now කියන එක දෙන්න. මේක දීලා ඉස්සරහට එන්න. මෙතන මේ publisher කියලා publisher account එකක් අපි හදා ගන්න ඕනේ. මොකද මේක අපි publish කියන්නේ website publish කරන website එකක් ඉන්න මේක මේ publisher කියන එක click කරලා මෙන්න මෙතන publisher sign up කියන එක දෙන්න. හරි. sign up වෙනකොට මෙතන මතක ඇතුවා මේක හොඳට මතක තියාගන්න. හරි. ඔයාගේ first name එක last name එක ඔයාගේ birthday එක ඔයාගේ postal ID address එක ඊට පස්සේ city එක එතකොට ඔයාගේ country එක මෙතන හරියටම වැටෙනවා. මෙතන ඔයාගේ ship එකයි postal code එක බලන්න. මොකද්ද මේ ship එකයි postal code එක දෙක search කරලා බලන්න. ඔයාගේ area එකට postal code එකක් ඇති. ship code එක මොකක්ද කියලා බලන්න. ශ්‍රී ලංකන් එකට ship code එක මොකක් හරි ඇති එකක්. මං හිතන්නේ 94ද කොහෙද. ඒක දෙන්න. දීලිවල මේ ටික මෙන්න මේ වාගේ phone number එක දෙකෙන් enter කරගන්න. enter කරලා mail එක මේ දෙකේම දෙන්න. confirm your mail. මෙතන අනිවාර්යයෙන්ම confirm කරන්න mail එක දෙන්න. password එක මතක තියාගන්න. මෙතන ඔයා අනිවාර්යෙන් මතක ඇතු අංක 6ක් විතරයි වාට දෙන්න පුළුවන්. මේ වගේ අංක 6ක් ඔන්න ඔය විදිහට දෙන්න පුළුවන්. මතක ඇතුව ඒ ඉන්න අංක 6ක්ම දෙන්න. අංක 6ක් දෙන්න මාරු කරලා පොඩ්ඩක් අංක 6ක් දෙන්න. හරි. මෙතන correction එකක් කරනවා. ඒ correction එකේ answer එක මෙන්න මෙතන දෙන්න. දීලි වල ඉස්සරහට යන්න. ඉස්සරහට යනකොට ඔයාලට මෙන්න මෙතන ඔයා කොහොමද මේක මේ වෙබ්සයිට් එක මේ කරේ ඔයා මේ වෙබ්සයිට් එකට ඇතුල් වෙන්නේ කොහොමද කියන එක තමයි හරියටම මම එතන අහන්නේ. ඒතකොට ඔයා මෙතන මේ online advertising කියන එක click කරන්න. ඒක click කරලා ඉවර. හරි. මෙතන referral ID එකක් ඔයාට මම මගේ description එකේ දාලා තියන්න. ඒක copy කරලා මෙතන අනිවාර්යෙන් ඒ referral ID එක දෙන්න. ID එක දීලා ඔයා ඉස්සරහට යන්න. මේක මෙතන තියෙන captcha එකක්. මේ captcha එක මෙතන දීලා මෙතන confirm කරන්න. ඊට පස්සේ register කරගන්න. හරි. ඔය විදිහට තමයි register වෙන්න තියෙන්නේ යාළුවනේ. හරිම ලේසි මේක register වෙන්න. ඒක register වෙන්න. register වුණාට පස්සේ ඔයාලට මේ StarClickers කියන එක ඇත්තටම ලොකු ගාණක් හොයාගන්න පුළුවන්. මේක ලංකාවේ කට්ටිය ගොඩක් සල්ලි ගන්නවා. ඔයාලට ඇත්තටම එයාලගෙනුත් අහගන්න පුළුවන්. එයාලා මේක ඇතුළෙම ඔයාලට මැසේජ් එකක් දාන්න පුළුවන් තැනක් තියෙනවා. මම ඒක ඔයාලට පෙන්නන්නම්. හරි. ඔන්න හරි. ඔයාලට මම දීලා තියෙනවා යට link එකක් app එකේ link එක. ඉතින් ඒක click කරන්න. ඒ click කරලා මේ app එක download කරන්න. මේ app එකෙන් හරිම පහසුයි. ඔයාලට තේරෙයි මේකේ කොච්චර පහසුවක් තියෙනවද කියලා. හරි. StarClick app එක මම තමයි මේක හදන්නේ. SL Ram Rocks YouTube channel එකෙන් තමයි ඔයාලට මේක මුලින්ම දෙන්නේ. මේ app එක මේක මාරම පහසුයි මේක කරගෙන යන්න. හරි. ඔයාලා අරකින් register වුණාට පස්සේ මෙන්න මෙතන sign up කියලා තියෙන එක නෙමෙයි. මෙතන sign in කියලා එකක් තියෙනවා. ඒක click කරගන්න. click කරලා මෙතන ඔයාගේ email එකයි ඔයා දුන්න password එක ඒක දීලා මේකට log වෙන්න තියෙන්නේ. හරි.
මේ විදිහට තමයි ලොග් වෙන්නේ ස්ටාර් ක්ලික්ස් වලට. හරි. මම ලොග් වුණාට පස්සේ ඔයාලට පෙන්නන පබ්ලිෂර් account මට සිල්වර් membership එකක් තමයි තියෙන්නේ. එතකොට මේකේ මට දෙන ඇඩ් ප්‍රමාණයක් තියෙනවා. ටික කාලයක් ඔයා යනකොට මේ දැන් මම ඊයේ තමයි හරියටම මේක පටන් අරගෙන කරගෙන යනකොට මට තේරුණා මේකේ ඇත්තටම සල්ලි දෙනවා කියලා. මොකද ඒකට හේතුවක් තියෙනවා. මේකේ හරි ලේසි වැඩක් වුණාට මේක පබ්ලිෂර් කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ මේ සයිට් එක. ඉතින් ඔයාලා මේක ගැන හොයලා බලන්න. මේක සත්‍ය ඇත්තම සයිට් එකක්. මට දැන් සිල්වර් account එකක් තමයි තියෙන්නේ. ඉතින් හරි. මට අද gold membership එකට ගියොත් එහෙම ඩොලර් 5ක් වගේ අද earn කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේක ඩොලර් earn කරගන්න පුළුවන් සුපිරිම මේක. හරි. අපි බලමු මේ top members ලා මෙතන ඉන්නවා. මෙතන top members කියලා තියෙනවා එකක්. ඔයා ක්ලික් කරලා බලන්න. පාට එතකොට පොඩි අවබෝධයක් එයි මේක ඇත්තද මේක සයිට් එකක්ද එකක්ද කියලා හොයන්න පුළුවන්. හරි. මේ බලන්න top membership වල අපේ ඉන්න ලංකාවේ කෙනෙක් ඉන්නවා මෙතන. හරි. මෙතින් උමා ඉන්නවා මේ 2019 7/9 ආගේ පේ අවුට් එකක් තියෙනවා. ඔයා බොරු නම් මේක මැසේජ් එකක් දාලා බලන්න. අතන මෙයා මේ පේ අවුට් එකක් කරලා තියෙනවා ඩොලර් 10ක්. මේ යනකොට ඔයාලට හම්බ වෙයි අදින් මොහමඩ්. අතන මෙයා මැසේජ් දාලා බලන්න මෙයා මේ ඩොලර් 10ක් ඇත්තටම earn කරලා තියෙනවද මෙයා සල්ලි අරන් තියෙනවද කියලා බලන්න. හරි. ඔයාලට ඒක බලලා ඔයාලට සක්සස් වෙනවා. ඇත්තටම මේක සයිට් එකක් කියලා. මේක ලංකාවේ කට්ටියත් ඉන්න හින්දා. හරි. මෙතන මේ වෙරිෆිකේෂන් කියන එක ඔයා හදාගන්න. මේ වෙරිෆිකේෂන් කරගන්න, ඊමේල් එක වෙරිෆිකේෂන් කරගන්න, ඔයාගේ ෆෝන් නම්බර් එක වෙරිෆිකේෂන් කරගන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ සෙටින්ස් වලට ගිහිල්ලා මේ ටික ඔක්කොම සක්සස් වෙන්න හදාගන්න. edit profile, එතකොට change password, bank account එක, එතකොට ඔයාගේ මේ payment කරන්න ඕන method එක, මේ සියලු දේ ඔයා හරියටම සක්සස් පුරව ගන්න. හරි. දැන් මං කියලා දෙන්නම් ඔයාලට මේකෙන් මොකද්ද කරන්න තියෙන්නේ කියලා. හරි. ඔයාලට මේකේ membership එකකට යන්න ඕන නම් මෙන්න මේ ක්ලික් කරන්න. ක්ලික් කරලා බලන්න ඔයාලට මෙතන මේ ගිහිල්ලා මෙහෙම ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට ඇඩ්ස් වගේක් තියෙනවා. හරි. මම ඔයාලට කියලා දෙන්න membership එකට යන්නේ කොහොමද කියලා. මුලින්ම මෙන්න මේ ඇඩ්ස් තියෙනවා. මෙන්න මේවා තමයි මේ ඇඩ්ස්. මේ ID එක දාලා මේ ඇඩ් එක දීලා තියෙනවා. මේ ඇඩ් එක මගේ ඇප් එකෙන් ක්‍රියේට් කරන්න පුදුම පහසුවක් තියෙන. මොකද මේ ඇඩ් එක ඔටෝමැටිකලි ප්ලේ වෙලා ඔටෝමැටිකලි මේක අයින් වෙලා යනවා. එතකොට මෙහෙම ක්ලික් කරන්න විතරයි ඔයාලට තියෙන්නේ. හරි. මේ ඇඩ් එක ඔයාලට පේන විදිහට උඩින් මෙහෙම රතු පාටට ලෝඩ් වෙනවා වගේ පෙන්නනවා. හරි. දැන් ඔක ඔන්න ඔය විදිහට ප්ලේ වෙනවා. මේ තියෙන මේ ඇඩ් එක. මේ සයිට්ස් පබ්ලිෂ් කරන එක තමයි මේකෙන් කරන්නේ. මේ ඇප් එකෙන් කරන්නේ මේ වගේ සයිට්ස් පබ්ලිෂ් කරන එක. ගොඩක් කට්ටිය නොදන්නා සයිට්ස් මේකේ තියෙනවා. ගොඩක් වටින සයිට් තමයි මේකෙන් පබ්ලිෂ් කරන්නේ. මේකත් වෙබ්සයිට් පබ්ලිෂ් කරන මේ එකක් නේද. මේක මාර ඔයාලට ඇත්තටම වැදගත් මේක. හරි. මේ බෑක් කරගන්න. බෑක් කරලා ඉවරලා ආයි මෙතනට ගියාට පස්සේ ආයි මේ ක්ලික් කරගන්න. ක්ලික් කරාම ආයි ඔයාලට ඔටෝමැටිකලි ඒක ප්ලේ වෙනවා. ඒක ප්ලේ වෙලා ඒක අයින් වෙලා යනවා. මේක මෙහෙම ක්ලික් කරන්න විතරයි තියෙන්නේ ඔයාලට. ඇත්තටම මේ ඇප් එක මම හැදුවෙත් ඔයාලා හින්දාමයි. වෙන කවුරුත් ඔයාලට ස්ටාර් ක්ලික්ස් ඇප් එකක් හදලා නැහැ මෙතෙක් කාලෙකට. SL රාම්රොක්ස් විතරයි ඔයාලට මේ ස්ටාර් ක්ලික් ඇප් එක දෙන්නේ.
මේ වගේ මේ ඇකයිල ඒ ඇඩ් එක ඔටෝමැටිකලි ප්ලේ වෙලා අයින් වෙලා යනවා. පළවෙනි ඇඩ් එක විතරයි ප්ලේ වෙන්නේ. ඔටෝමැටිකලි ප්ලේ වෙලා අයින් වෙලා යනවා. හරි. මම දැන් ඇඩ්ස් 1 2 3 4 හරි. මම ඇඩ්ස් 4ක් විතර ප්ලේ කරා. හරි. මම දැන් බලමු මගේ පේ අවුට් එකේ දැන් කීයක් තියෙනවද කියලා. ඩොලර් 0.14 ගානක් තමයි තියෙන්නේ. ඉතින් මේක හරියම පාසුයි. මේක මගේ මෙම්බර්ෂිප් එක වැඩි වෙන මේකේ මට ඇඩ්ස් ප්ලේ කරන්න තියෙන ප්‍රමාණය වැඩි වෙනවා ඔටෝමැටිකලි. ඉතින් මිනිමම් පේ අවුට් එක ඩොලර් 50ක් තිබ්බට ඔයාට මේක රික්රුට් කරලා ඔයාට සාමාන්‍යයෙන් ඔටෝමැටික් අර පේමන්ට් සෙටින්ස් වල තියෙන සෙටින්ස් ටික හදාගත්තට පස්සේ ඔයාලා ඩොලර් 10න් 10ට වගේ මේක පේ අවුට් කරගන්න පුළුවන්. ඉතින් මේක මාර පහසුයි. දැන් ඔයා බලන්න මෙතන 0.14යි තියෙන්නේ. මේ ක්ලික් කරන්න මෙහෙම ඔටෝමැටිකලි එක ප්ලේ වෙනවා. හරි. දැන් ඔයාලා පළවෙනි එක දැන් එතනට ඇවිල්ලා පළවෙනි එක මෙහෙම විදිහට ප්ලේ වුණාට පස්සේ ඔයාලා මෙහෙම මේක බලන්න නිකන් බලලා මේක බෑක් කරන්න. බෑක් කරාට පස්සේ ඊළඟ එකේ ඉඳලා ඔයාලට ඔටෝමැටිකලි මෙන්න මේ විදිහට ප්ලේ වෙනවා. හරි. ඒක ඔන්න ඔය විදිහට ඔටෝමැටික් ප්ලේ වෙලා අයින් වෙනවා යනවා. ඉතින් මේ සයිට් ඔක්කොම මේවා කරන්න මේක මේ මගේ ඇප් එක මාර පහසුයි මම මේ හදලා තියෙන විදිහට. ඉතින් යාළුවනේ කවුරුත් මේ වගේ ඇප් එකක් ඔයාලට දෙන්නේ නැහැ මේ විදිහට. හරි. මේකත් මෙහෙම ක්ලික් කරගන්න. ක්ලික් කරවස්ස මෙහෙම බ්ලූ කලර් එකක් ඇවිල්ලා මේක ඔටෝ මේ උඩින් රීඩ් වෙලා ඔටෝ බෑකප් වෙනවා. බෑකප් වෙලා. ඊට පස්සේ අපි බලමු දැන් මගේ පේමන්ට් එක. හරි. මේ බලන්න දැන් 0.18 ඒත් බලන්න හරිම ලේසි. මේක ඉතින් දවසකට දෙන්න ප්‍රමාණයක් තියෙන යාලා ඒ ප්‍රමාණයටත් වඩා දෙන්නත් ඉඩ තියෙනවා. හරි. ඔයාලා මෙන්න මෙතනට යන්න. දැන් ආයි. ඔයාලා මෙම්බර්ෂිප් එක දැන් මගේ තියෙන්නේ සිල්වර් මෙම්බර්ෂිප් එකක්නේ. හරි. ඔයාලට මෙතන මේ ටික වෙනුනට පස්සේ ඔයාලට දෙනවා මෙම්බර්ෂිප් මේ තියෙන්නේ. හරි. අද ගෝල්ඩ් මෙම්බර්ෂිප් එකේදී ඔයාලට යාළුවනේ මගේ මෙම්බර්ෂිප් එක පෙන්වන්න නැත්තේ මම හිතන විදිහට ඔයාලට පෙන්නයි ඒක. මෙතන මෙම්බර්ෂිප් එක මාරු කරගන්න පුළුවන්. මගේ ඇත්තටම දෙන්නේ මෙන්න මෙතනින් ගිහලා තමයි මාරු කරගන්න තියෙන්නේ. මේක ගෝල්ඩ් එකට ඔයාලට දාගන්න පුළුවන්. මේක මගේ ඉල්ලනවා මෙතින් maximum number for daily please මම ඒ කියන්නේ හෙට තමයි මට ආයි මෙම්බර්ෂිප් එකක් ගන්න පුළුවන් වෙන්නේ. මොකද මගේ මෙම්බර්ෂිප් තියෙන හින්දා. හරි. ඔයාලා දැන් normally මම කියනවාට දැන් මේක මේ විදියට යූස් කරගන්න. යූස් කරන්න මේ ඇප් එක යූස් කරන්න මතකතුව මුලින්ම ඔයා ලින්ක් එකකින් ගිහිල්ලා රෙජිස්ටර් වෙලා ඉන්න. රෙජිස්ටර් වෙලා ඊට පස්සේ එන්න. ඇවිල්ලා මේක මේකට මෙහෙම මේ මේකට ලොග් වෙන්න. හරි. හරි යාළුවනේ ඔච්චර තමයි කියලා දෙන්න තියෙන්නේ. ඉතින් මගේ YouTube channel එක subscribe කරන්න. මොකද ඔයාලා වෙනුවෙන් මම ලොකු කැපකිරීමක් කරලා තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම subscribe කරන්න මගේ YouTube channel එක. මොකද මේ first time තමයි ඔයාලට මේ වගේ StarClick app එකක් එන්නේ. ඉතින් ඒකත් එන්නේ මගේ YouTube channel එක හරහා විතරයි. ඉතින් කැමති නම් ඔයාලා මේක subscribe කරන්න. subscribe කළා ඉස්සරහට එන අනිවාර්යයෙන්ම ඊමණේ සම්බන්ධයෙන් හැමදේම ඔයාලා දැනගන්න. මම මේක සිම්පල් ඔයාලට කියලා දෙන්නේ. මොකද ලොකු බැරෑරුම් කතන්දර දාලා මේක කියලා දෙන්න ඕනේ නැති හින්දා. ඉතින් ඔයාලත් කැමති නම් මේක අත්‍තරම subscribe කරන්න. subscribe කරලා බලන්න කොහොමද මගේ channel එක. මම ඊට වඩා දේවල් ඔයාලට අනිවාර්යයෙන්ම ගෙනහලා දෙනවා. හරි ස්තුතියි එහෙනම්. සුබ දවසක් ඔයාලට.
මම